එස්.පී. මාවතේ කුනුරාගම අපේ ගම. අවුරුදු දැන් 52ක් වෙනවා මට වයස. කොහොම හරි පහට තමා රයිස් එකේ බත හදනවා. මාළු හදන දරුලි පුතාට වැඩ යන්න. ටික ටික එකතු කරාම එකෙන් ගේනවා. අයියලා තැත්තේ ගෙනලා හෙත්නෙක් ගෙනලා දෙනවා එච්චර. එකතු කරලා මෙහෙන් දාගන්න. නෑ අවුරුදු 23 29 වැඩට යනවා. අද එයාත් ඉන්නවා. ඉතින් ඒක ගානක් නෑ. ඉතින් ඒක පුරුදු ගානක් නෑ මට. නෑ නෑ පුතා කිව්වා අම්මා ඔක ලියන්න බෑනේ. හැටියෙන්නේ දැන් අම්මට වහුලා ගමු ගමු කියලා ඉන්නකොට ඉතින් ඒ නයි කොහොම හරි ගමු කියලා පුතා කිව්වා ඉතින්. එන්න ඉතින් මහත්තයත් නැති වුණා. මටත් අපහසුයි. සන්තෝෂයි ඉතින් දැන් ගෑස් එකක් ලැබිච්ච එක ගියන් කන්න. අමාරුලා තමයි ඉතින් හිතාගත්තේ ගෑස් එකක් ගන්න ඕන ගන්න ඕන කියලා හිතාගත්තා. අපහසුයි ඉතින් අර ගේන්න යන්න ඕන කැලේට. ඈත ඉතින් කැලවල ඇලු ඇති ඉතින් මෙහෙ නෑ. ගෑස් එකේ තමයි ගෑස් ලිපේ තමයි ඔය පුතා යන්නේ. මෙහෙ අක්කලාගේ ඒ ආපු අක්කලා ගෙදර එහෙම වියනකොට අක්කා ටික ටික කියලා දුන්නා. ඔය ගන්න කියලා අසන් හිටියේ. හයියක් ඉතින් දර හොයාගන්න ඕනේ නෑ. දැන් ඉතින් ගෑස් එකක් තියෙනවා. අනිත් කැලා කොළාල යන්න ඕනේ නෑ. ඉතින් බලනකොට මට හෙන උදව්වක් කෙරුවේ. එහෙනම් දැන් ඉතින් දර ලිපේ උයන්න ඕනේ නෑ. සන්තෝෂයි. උදව් වුණා කියලා සන්තෝෂයි.